ආයිබෝන් කියලා පිළිගන්නවා TWSL YouTube channel එකේ තවත් වීඩියෝ එකකට. ඉතින් ඔයාලා දන්නවා ඉතින් මේ වෙනකොටත් මේ රටේ වගේ මුළු ලෝකෙම ඇති වෙලා තියෙන වසංගත තත්ත්වයේ හේතුවෙන් ගොඩක් අය ඔන්ලයින් ක්‍රමයට වැඩ කරන්න පුරුදු වෙලා ඉන්නවා. ඉතින් ඒ හා සම්බන්ධ වීඩියෝ කීපයක් මම මගේ channel එක ඔස්සේ ඔයාලට අරගෙන ආවා. ඉතින් මම අදත් හිතුවා ඒ හා සම්බන්ධ වීඩියෝ එකක් අරගෙන එන්න ඕන කියලා. ඉතින් ගොඩක් අය මේ වෙනකොට ඔන්ලයින් ලර්නින් වලට පුරුදු වෙලා ඉන්න නිසා ගොඩක් අයට අත්‍යවශ්‍යම වෙන දෙයක් තමයි මෙන්න මේ වෙබ්කෑම් එක කියන්නේ. ඉතින් සාමාන්‍යයෙන් නෝමල් වෙබ්කෑම් එකක් අපිට රුපියල් 1000 සිට මිලදී ගන්න පුළුවන්. ඉතින් මම අද කියලා දෙන්න හදන්නේ වෙබ්කෑම් එකක් වෙනුවට අපි අපේ ෆෝන් එකේ කැමරා එක භාවිතා කරන්නේ කොහොමද කියලා. ඉතින් කවුරු හරි ඇහුවොත් ඒකට හේතුව මොකද්ද කියලා ගොඩක් අය වෙබ්කෑම් එකකට වියදම් කරන මුදල මං කියන්නේ සාමාන්‍යයෙන් රුපියල් 1000ක් 1500ක් වගේ මුදලක් වියදම් කරොත් අපිට වෙබ්කෑම් එකක් ගන්න පුළුවන්. නමුත් ගොඩක් හොඳ ක්වොලිටි එකේ වෙබ්කෑම් එකක් අපිට මිලදී ගන්න හම්බෙන්නේ නැහැ. ඉතින් වෙබ්කෑම් එකට සාපේක්ෂව අපිට අපේ ෆෝන් එකේ කැමරා එක ගොඩක්ම ක්වොලිටි ඒ වගේම ගොඩක්ම ක්ලියර්ලි අපිට බලා ගන්න පුළුවන්. ඉතින් ඒක නිසා වෙබ්කෑම් එක පාවිච්චි කරනවට වඩා මං හිතනවා ස්මාර්ට්ෆෝන් එකේ කැමරා එක පාවිච්චි කරන එක ගොඩක් හොඳ වෙයි කියලා. ඒ වගේම ඇඩ්වාන්ටේජස් ගොඩක් අපිට ඒ මගින් ලබා ගන්න පුළුවන් කියලා. ඉතින් මම ඒකම තමයි අද මේ වීඩියෝ එක ගේන්න හිතුවේ කොහොමද අපි අපේ වෙබ්කෑම් එක වෙනුවට අපේ ස්මාර්ට්ෆෝන් එකේ කැමරා එක යූස් කරන්නේ කියලා. ඉතින් එහෙමනම් අපි බලමු ඒක කොහොමද කියලා. එහෙමනම් අපි යමු වීඩියෝ එකට. ඉතින් මුලින්ම කරන්න ඕන අපේ බ්‍රවුසර් එකට ගිහිල්ලා අපි මෙතන සර්ච් බාර් එකේ සර්ච් කරගන්න ඕන Droid Cam කියලා. ඉතින් මෙන්න මේ විදිහට සර්ච් කරාම ඔයාලට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් සර්ච් රිසල්ට් ටික. ඉතින් ඒකේ ඔයාලට උඩින්ම පේනවා ඇති මෙන්න මෙතන Droid Cam download කියලා තියෙනවා. ඒක උඩ ක්ලික් කරගෙන ඊට පස්සේ අපි යනවා Softonic website එකට. ඉතින් අපිට මේ Softonic website එක හරහා තමයි අපිට මේ Droid Cam කියන software එක download කරගන්න සිද්ධ වෙන්නේ. ඉතින් ඔයාලට වැඩි විස්තර මේ software ගැන ඕන නම් ඔයාලට පුළුවන් යට මෙන්න මේ information ටික කියවන්න. free webcam alternative කියලා සඳහන් කරලා විස්තර කීපයක් සඳහන් කරලා තියෙනවා. ඒ වගේම පොඩි වීඩියෝ එකක් අපිට බලා ගන්න පුළුවන් මේ software එක install කිරීම පිළිබඳව. ඉතින් ඊට පස්සේ අපිට මෙතන බලා ගන්න පුළුවන් වෙනවා free download for windows කියලා බටන් එකක්. ඒ වගේම app එකේ specifications අපිට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මම මේ free download for windows කියන එක උඩ click කළා. මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකකට යනවා. ඉතින් මේ ඉන්ටර්ෆේස් එක අපිට බලා ගන්න පුළුවන් වෙනවා free and fast download always available tested virus free කියලා. මෙන්න මේ දේවල් වලින් අපිට බලා ගන්න පුළුවන් මේ software එක ගොඩක් secure කියලා. ඉතින් ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මෙතන free download for PC කියලා බටන් එකක් තියෙනවා. ඉතින් අපි ඒක උඩ click කළා මේ software එක අපේ PC එකට හෝ laptop එකට download කරගන්න ඕන. ඉතින් එහෙම download කරගත්තාම අපි සාමාන්‍ය විදියට අපිට මෙන්න මේ විදිහට තමයි software එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් දැනට අපිට මේ laptop එකේ කරන්න තියෙන වැඩ ඉවරයි. එහෙමනම් දැන් අපි යමු phone එකට. ඉතින් මම මගේ phone එක මෙන්න විදිහට අතට අරගෙන අපි phone එකේ download කරගන්න ඕන මෙන්න මේ Droid Cam කියන app එක. ඉතින් ඔයාගේ phone එක Android phone එකක් වුණත් Apple iPhone එකක් වුණත් ඔයාලට මේ app එක ඔයාලගේ App Store එකෙන් හෝ Play Store එකෙන් download කරගෙන මේ හැකියාව තියෙනවා. ඉතින් මම මෙන්න විදිහට App Store එකට ගිහිල්ලා search කරගන්නවා Droid Cam කියලා. මෙන්න මෙතන මම search කරගන්නවා Droid Cam කියලා. ඉතින් ඔයාලට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් Droid Cam කියලා search කරාම මෙන්න මේ විදිහ application එකක් ඔයාලට පේනවා ඇති. ඉතින් ඔයාලා මෙන්න මේ application එක තමයි phone එක download කරගන්න ඕන. ඉතින් මම කලින් කිව්වා වගේ ඔයාලට Play Store එකේ App Store එකේ දෙකෙන්ම මේ app එක download කරගෙන මේ හැකියාව තියෙනවා. ඉතින් මම මුලින්ම මේ app එක download කරගත්ත නිසා මට මේක open කරන්න තමයි තියෙන්නේ. ඔයාලත් මේ app එක install කරලා phone එකට open කරගන්න. ඉතින් app එක open කරාම ඔයාලට මෙන්න මේ විදිහේ interface එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඔයාලට පේනවා තියෙන්නේ උඩින් Droid Cam කියලා සඳහන් කරලා තියෙනවා. ඒ වගේම Wi-Fi off port 47 47 කියලා සඳහන් කරලා තියෙනවා. ඉතින් අපි මුලින්ම මේ app එකේ
settings වලට ගිහිල්ලා බලමු අපිට settings වල මොනවද බලා ගන්න පුළුවන් වෙන්නේ කියලා. ඔයාලට පුළුවන් මෙතන microphone enable කරන්න, ඒ වගේම video quality එක adjust කරගන්න, camera position එක, ඒ කියන්නේ ඔයාලගේ front camera එකෙන්ද back camera එකෙන්ද video කරන්න කියලා ඔයාලට මෙතන select කරන්න පුළුවන්. මේ වගේ විවිධ features ඒ වගේම functions ඔයාලට බලා ගන්න පුළුවන් මේ app එකේ. ඉතින් මම දැන් settings වලින් අයින් වෙලා අපි ආයෙ යමු අපේ laptop එකට. ඉතින් මම දැන් මම laptop එකට install කරගත්ත software එක මෙන්න මේ විදිහට open කරගන්නවා. open කරගත්තම ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා මෙන්න විදිහ option තුනක් Wi-Fi ඒ වගේම USB ඒ වගේම Wi-Fi server කියලා options තුනක් බලා ගන්න පුළුවන්. ඉතින් මේ option තුන ඔස්සේම අපිට අපේ phone එක laptop එකට connect කරන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් මම මුලින්ම තෝරගන්නවා මෙන්න මේ Wi-Fi කියන option එක. ඔයාලට පේනවා ඇති. ඉතින් අපි එතන Wi-Fi කියන option එක select කරගෙන අපි අපේ phone එකේ Droid Cam app එක open කරගන්න ඕන. ඉතින් මම මෙන්න විදිහට මගේ phone එකේ Droid Cam application එක on කරගන්නවා. on කරගත්තම ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහේ same Wi-Fi IP එකට මේ devices දෙකම connect වෙලා තියෙන්න ඕන. ඉතින් මම මෙන්න මේ විදිහට connect කරගෙන ඔයාලට මෙතන යට පේනවා ඇති start කියලා button එකක්. ඊට කලින් ඔයාලට පේනවා ඇති මෙතන video audio කියලා option දෙකක් තියෙනවා. ඉතින් මම මේ දෙකටම ටික් එක දාගත්තා. ඔයාලට අවශ්‍ය නම් audio නැතුව ඔයාලට video එක විතරක් ගන්නත් පුළුවන්. audio දැම්මොත් ඔයාලට මේ phone එකේ microphone එකෙන්ම ඔයාලට මේකේ sound එකත් ලබා ගැනීමේ හැකියාව තියෙනවා. sound එක input කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් ඒ settings ටික හදාගෙන මම මෙතන start කියන button එක click කරනවා. ඉතින් start කියන button එක click කරාම ඔයාලට බලා ගන්න පුළුවන් මේ app එකෙන්ම මගේ camera එක on කරලා තියෙනවා. ඒ වගේම ඔයාලට පේන ඇති මගේ machine එකෙත් මගේ laptop එකෙත් මෙන්න මේ විදිහට camera එක connect වෙලා තියෙනවා ඔයාලට පේනවා ඇති. ඉතින් මෙන්න මේ විදිහට තමයි ඔයාලා Wi-Fi network එකක් ඔස්සේ phone එක webcam එකක් විදිහට පාවිච්චි කරනවා නම් connect කරන්න තියෙන්නේ. එහෙමනම් දැන් අපි බලමු කොහොමද අපේ phone එක USB cable එකක් ඔස්සේ computer එකට එහෙමත් නැත්නම් laptop එකට connect කරන්න කියලා. ඉතින් ඒකටත් මම මෙන්න මේ විදිහට phone එක භාවිතා කරලා phone එකේ developer option මුලින්ම on කරගෙන ඉන්න ඕන. ඉතින් developer option on කරන්නේ ඔයාලට මම නම් දැනට developer option on කරගෙන ඉන්නේ. ඉතින් මම ඔයාලට කියලා දෙන්න කොහොමද developer option on කරගන්නේ කියලා. ඔයාලට පේනවා ඇති about phone යටතේ software information කියන එක යටතේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන build number කියලා option එකක් තියෙනවා. ඉතින් ඒක උඩ ඔයාලට හතර පාරක් විතර click කරගන්න ඕන. ඊට පස්සේ ඔයාලගේ developer option එක on වෙනවා. ඉතින් developer option on නම් ඔයාලට කරන්න තියෙන්නේ developer option එකට ගිහිල්ලා මෙන්න මේ විදිහට මෙතන තියෙනවා USB debugging කියන එක. ඒක ඔයාලා on කරගන්න ඕන. ඉතින් on කරගත්තම ඔයාලට පුළුවන් ඔයාලයි phone එක laptop එකට connect කරගන්න. ඉතින් මම මෙන්න මේ විදිහට මගේ phone එක laptop එකට USB හරහා connect කරනවා. මම මෙන්න මේ විදිහට laptop එකට connect කරගත්තා. ඉතින් මේ විදිහට connect කරගත්තම ඔයාලට ඊට පස්සේ කරන්න තියෙන්නේ phone එක ටිකකට මම පැත්තකින් තියාගන්න. ඔයාලට ඊට පස්සේ මෙන්න මේ විදිහට මේ Droid Cam software එක නැද මේ වගේ space එකක් තියෙනවා. ඒක උඩ double click කරගන්න ඕන. ඊට පස්සේ අපි මුලින් තේරුවේ මේ Wi-Fi කියන option එක. දැන් ඔයාලා තෝරන්න ඕන මෙන්න මේ connect to USB කියන option එක. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා මෙන්න මේ විදිහ interface එකක්. ඔයාලට මෙතන Droid Cam port එක ලබා දීලා තිනවා 4747 කියලා. ඒ වගේම මෙතන ඔයාලට කිසිම දෙයක් සඳහන් කරලා නැහැ. ඉතින් එතෙන්ට අපේ device එකේ නම enter කරගන්න අපි මුලින්ම කරන්න ඕන අපේ Droid Cam app එක open කරගන්න ඕන. open කරගත්තම ඔයාලට මෙන්න මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒකෙත් Droid Cam port එක අපිට සඳහන් කරලා තියෙනවා. ඉතින් මේ විදිහට connect කළා අපි මෙතන refresh කියන option එකක් ඔයාලට බලා ගන්න පුළුවන්. මෙන්න මෙතන refresh කියන option එක අපි click කරනවා. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා මගේ phone එකේ
නම මෙතන එන්ටර් වුණා. ඔයාලට බලා ගන්න පුළුවන් SMMO22G කියලා මේක නම අපිට බලා ගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ අපි සුපුරුදු විදිහට මෙන්න මේ ස්ටාර්ට් කියන බටන් එක උඩ ක්ලික් කරාම ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා අපේ ෆෝන් එකයි ලැප්ටොප් එකයි කනෙක්ට් වෙලා ෆෝන් එකේ කැමරා එක ඔන් වුණා. ඉතින් ඔයාලට මෙන්න මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඔයාලට පේන ඇති කැමරා ෆෝන් එකේ කැමරා එකේ පේන දේ අපිට අපේ ලැප්ටොප් එකේ බලා ගන්න පුළුවන්. ඔයාලට මෙන්න මෙතනින් බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලා Zoom meeting එකක් එහෙම නැත්නම් ඔයාලා ගෙදර ඉඳන් කරන webcam එක use කරලා කරන ඕනම වැඩක් ඔයාලට webcam එක වෙනුවට ෆෝන් එක use කරලා කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් මම හිතනවා ඒක ගොඩක් වැදගත් දෙයක් ඔයාලට. මොකද webcam එකක් මිලදී ගන්න වට වඩා අපි webcam එක මිලදී ගත්තත් මම කලින් කිව්වා වගේ රුපියල් 1500ක් 1000ක් වැනි මුදලකට මිලදී ගත්තොත් ගොඩක් quality අඩු webcam එකක් තමයි අපිට මිලදී ගන්න පුළුවන් වෙන්නේ. නමුත් මේ විදිහට ෆෝන් එක කනෙක්ට් කරලා කරාම අපිට කිසිම ප්‍රශ්නයක් නොවි ගොඩක් පැහැදිලිව මේ webcam එකෙන් කරන කාර්යය අපිට කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මම හිතනවා ඔයාලට මේ වීඩියෝ ගොඩක්ම වැදගත් වීඩියෝවක් වෙන්න ඇති කියලා. ඉතින් ඔයාලා වීඩියෝට කැමති නම් ඔයාලට වීඩියෝ එක වැදගත් වුණා නම් අනිවාර්යෙන් පහළ තියෙන like button එක බලන්න. ඒ වගේම අපේ channel එක තාම subscribe කරලා නැත්නම් මෙන්න මේ තියෙන රතු පාට subscribe button එක click කරලා ඊට එහා පැත්තෙන් ඉන්න bell icon එක බලන්න. එතකොට ඔයාලට මේ වගේ වටිනා වීඩියෝස් වල ගාඩ් notification ඔස්සේ ගෙන ගන්න පුළුවන් හැකියාව ලැබෙනවා. ඒ වගේම ඔයාලා අදහස් පහළ කමෙන්ට් කරන්න අමතක කරන්න එපා. ඉතින් මේ වගේ තවත් වටිනා වීඩියෝස් මම ඉදිරියට ගෙන බලාපොරොත්තු වෙනවා. ඉතින් අපි තවත් මේ වගේ වටිනා වීඩියෝ ඉදිරියේදී හමු වෙමු. එතෙක් ඔබට සුබ දවසක්.